පාපන්දු ලෝක කුසලානයට එන්නේ නෑ. ඉරානය කියයි. ඇමරිකානු රජය විසින් ඉරානයේ නායකයා ඝාතනය කිරීමට එරෙහිව දැඩි විරෝධය පළ කරමින් ලෝක කුසලාන පාපන්දු තරඟාවලියට සහභාගී නොවන බව ඉරාන ක්‍රීඩා අමාත්‍යවරයා නිල වශයෙන් ප්‍රකාශ කර තිබේ. මෙම තීරණය සම්බන්ධයෙන් අදහස් දක්වමින් ඉරාන ක්‍රීඩා අමාත්‍යවරයා අවධාරණය කළේ අපේ නායකයා ඝාතනය කළ මෙම දූෂිත පාලන තන්ත්‍රය සමග කිසිදු හේතුවක් මත හෝ තත්ත්වයක් යටතේ ලෝක කුසලාන තරඟාවලියට සහභාගී නොවන බවයි. පවතින දේශපාලන හා රාජ්‍යතාන්ත්‍රික අර්බුද හමුවේ ඉරානය ගත් මෙම තීරණය ජාත්‍යන්තර පාපන්දු ක්ෂේත්‍රයේ දැඩි කතාබහට ලක්ව ඇති අතර මෙම තීරණය ක්‍රීඩාවට දේශපාලනීය මුසුවීමක් ලෙසද විචාරකයන් පෙන්වා දෙයි.